හයි හයි, අද අපි ආවා ස්ට්‍රෝබෙරි පිකින්. මේ අගෝස්තු මාසේ පළවෙනි සතිය. පහුගිය කාලේ තිබුණු රස්නේ නිසා අපිට ෆාම් එකක් හොයාගෙන ටිකක් දුර එන්නත් සිද්ධ වුණා. ඒ වුණාට පුංචි කාලේ ඉඳන් මං මේ වගේ දේවල් වලට හරිම ආස නිසා නෑවිත් ඉන්නත් බැරි වුණා. බලන්නකෝ මේ ස්ට්‍රෝබෙරි වල තියෙන ලස්සන. ඔයාලා විශ්වාස කරනවද? අපි කඩේ ගන්න ස්ට්‍රෝබෙරි වලට වඩා මේවා නම් මාරම රසයි. හරියට මී පැණි වගේ. ඉස්සර කතන්දර පොත්වල ඒ වගේම අපි බලපු චිත්‍රපටිවල තිබුණු ඒ ලස්සන ෆාම් එක මෙහෙම හැබැයින් දකින්න මං නම් මාරම වාසනාවන්තයි. ඉතින් ඒ දේ ඔයාලට පෙන්නන්න මං හරිම ආසයි. බලන්නකෝ මට කාවද හම්බුනේ කියලා. මේ මඩයා ඉන්නවා. කාලෙකින් නේද එයාව දැක්කේ. ස්ට්‍රෝබෙරි ෆාම් එකේ ඉඳන් ටික දුරක් අපිට ඇවිදන් යන්න සිද්ධ වුණා. තවත් ලස්සන දෙයක් බලන්න. ඔයාලත් එන්නකෝ ඒ මොකද්ද කියලා බලන්න. Oh, letter is Dhanuja ලියන්න S. One එක one එක යට S ලියන්න. මටත් වඩා උසට හැදුණු මේ ලස්සන සූර්යකාන්ත මල් බලන්න තමයි අපි ඒ ආවේ. බලන්නකෝ තව ටිකෙන් මං මලක් කියලා රැවටිලා මීමැස්සෙකුත් මට අනිනවා.